මතකෙක පැටලෙනු පෙර. කොහෙද යන්න හදන්නේ? ඒක මාත් එක්ක ඩිනර් කරන්න. මගේ වෙනවා නම් ඔබ ළඟ මට වැඩ නෑ කියලා හිතුවද? ඇයි? අර කෙල්ල නිසාද? වෙන්නට හිතුවා. කොහෙද ළමා? ඒ ඔය ගර්ල්ෆ්‍රෙන්ඩ්ද? හිබිඳු හිත ඇදලා ගියා. මං ඔයාට කලින් කිව්වනේ මට කියන්න වැදගත් දෙයක් තියෙනවා කියලා. ඇයි මේ හදිස්සියේ යන්න හදන්නේ? හමුවුණු තැන ඔය රුව ළඟ ඉඳ තව ඉන්නට කළ කුරුමානම් හිත යට පාරන වේදනා නිතරම. අපි දෙන්න බ්‍රේක් අප් වුණා කියලා අමතකද? කුමටද? තමුසේ මගෙන් වෙන් වුණේ හේතුවක් ඇතුවනේ. එහෙනම් වෙන් වුණේ ඉතින් ඉන්නවා. පරණ ඒවා කරගහන්න මං ආයේ කැමති නැහැ. ඔව් මං බ්‍රේක් අප් වෙන්න ඕනේ කියලා කිව්වා. ඔයත් ඒකට කැමති වුණානේ. ඈතින් රැගෙන ඈතට. තමුසේ විහිළු කරනවද? ඇයි ඔයා එකතු වෙන්න බැරි? අර අලුත් සඳන වට්ටමාව තියෙන. සොයාන එන්න මේ සැඳෑවේ දැසින් කතා කරේ හැම. ලැජ්ජාවක් නැහැ..